ගරු ස්වාමීන් වහන්ස බුද්ධ පූජාව වැඩවිසීමේදී බුද්ධ පූජාවට අත තබා පූජා කිරීම අවශ්‍යද මේ පහදා දෙන්න බුද්ධ පූජාව පූජා කිරීමේදී යම් කිසි අත තබා අත ගහනවා කියන වචනේ වැඩිවහමද සිද්ධ වෙන පූජා කිරීමේ සමුළු අත දුන්නා අත ඉද දුන්නා කියන වචනේ අරගත්තහම ඒකේ සම්බන්ධයක් ඇති වෙනවා සමුළු අත ගහලා කරන පූජාව තමන් විසින් කරාම සමානයි කියන අතින් දෙන දේ වැදගත් වෙන සියකින් දන් දීම කියන්නේ වචනයක් කියන සියකින් දන් දෙනවා කියන්නේ ගෞරවයක් දැන් කෙනෙක්ට නියෝග කරලා හෝ අපි වැටගෙන කෙනෙක් තමයි දන් දෙවනවා ඒ දන් දීමේ වැදියේ විශේෂයක් තියෙනවා සියකින් දන් දෙන්නේ තමන්ගේ අතින්ම දන් දෙන්නේ ඒ නිසාම තමයි බුද්ධ පූජාව ආකාරිය ගේනකොට අත ගන්නවාගෙන යන්නේ තමයි නම අත ගහලා පූජා කිරීමේදී අර සියකින් පූජා කරලා කියන විශේෂත්වය ලැබෙනවා ඒක විශේෂත්වය දානය දීමේදී ගරුත්වයක් ලැබෙනවා දැන් අපි උනත් අපි දැන් මොකද ඒක අවස්ථාවකදී ඔය බුදුරන් වහන්සේ මේ පොතෝ ගන්නවා මහා දාන දන්වැඩක් පැවැත්වුවා ඒ දන්වැඩ පැවැත්වුවාට පස්සේ බිස්සුන් වහන්සේලා වළිනවා ඉස්සරහ වැඩ දානය අරගෙන එතනින් වළිනවා හැබැයි එතන ඉඳ ඉස්සරහ දිනා ඔක්කොම වළඳන් ඉස්සරහ ඔක්කොම දිනනවා පදවලුනේ එතන ඉන්නේ වැඩලා ඉඳන් වෙනේන දායක ගෙවල් වලට යනවා කුළුබක් දායක ගෙවල් වලට යනවා ඒ වගේ ගිහිලා ඒ වේ වළඳනවා ඉතින් අර ඉන්න දායක මහතුරු එළන්නේ සමගි දායක පවුල වල අය බොහෝම ගරුත්වයෙන් උන්වහන්සේලා කරකලා ඒ වගේම ගෞරවයෙන් අවට කරන අපපස්සාන ආදිය කරලා ඉතින් හැමදේම කරලා බොහොම බොහොම සතුට වෙනවා මහා විනෝද කරගන්න හදිරුවන්ට ආරච්චි වුණා මගින්ම ධාර්මිය අරගෙන ඇයි මගේ ඉස්සරේ වන්දනෙ පොඩි පැලපතෝල ගිහින් වන්දනා ඇයි මේ ඉස්සරේ ඉඳවත් මම විතර හදලා තියෙන්නේ එනම් මේක අහන්න නෑ බුදුදාන මහන්සියට කියලා කියනවා ස්වාමීන් විසුණාන්තිලා මගින් ධාර්මිය අරගෙන වෙනේන ගෙවල් වලට පොඩි අයගේ ගෙවල් වලට කියලා ඒ වෑන් ගිහින් වන්දනා ඇයි එහෙම කරන්නේ මගේ මෙතරම් ඉඳ තියෙන ඉස්සරේදී එහෙම කරන්නේ රජතුමනි යකිති කෙනෙක් ගරුත්වයේ යකිද්දේ සංකලයේ දානීය ගෞරවයෙන් කරනවා. ඒ තරමටයි උන්වහන්සේලා කැමති. දානීය ගරුත්වයේ සංකල්පය. දානීය කිරී ප්‍රසාදයේ පත්තේ නැති යහපත සිද්ධ වෙනවා. ඒ නිසා ඒ යහපත බලාපොරොත්තුෙන් ඒනිය කරන දුප්පත්යි ගෙවල් වලට අපි මිහපත් ගන්නවා උගන්ති දින අත ඉදදී හදේට කරනාගේ ගෙවල් වලට වැන්න එහෙම කරගන්නවා. ඒක ස්වභාවය. ඔබ දන්නේ එහෙම නෙමෙයි. ඔබ නියෝගයක් කරලා තියෙනවා. ඔබ වැටනවා යන්නේ ඔබට මේ පැහැදිලිම නැහැ. එනිසා කියන්නේ උන්වහන්සේ හැම කරන්නේ කියලා ඔය උත්තර දෙන්න. මේ අන්නේ වගේ අපිට කියන්නේ පැහැදිලිමින් දන් දෙනවා නම්. ඒ පැහැදිලිමින් අදහිත දෙනවා නම්. ඒ තරමට ඒක අනිසංසක් වැඩි. උන්වහන්සේලා අනුකම්පා මුල් කරගෙනම ධර්ම සම්පාදෙන් එමයිනේ උපදි යහත් සඳහාම එවන් දැන් ඇතුළු කරගන්න. එවන් දැන් ඇතුළු කරලා ඉන වැඩි වෙන්න හේතු කාරණා ලබා දෙනවා. නියෝග කරලා දෙනවා අපිට වැඩි ගන්නවට වැඩි අදහිත දෙන එක විශේෂත්වයක් තියෙනවා. නම් හැකියාවන් දුරට අදින දින එක මුගක් හොදයි. එහෙම දෙන්න බැරි වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. හැබැයි චිත්ත ප්‍රසාදිය ඇති කරගන්න පුළුවන් අය ඉන්නවා. ඊයට ප්‍රසාදිය ඇති කරන චිත්ත ප්‍රසාදිය මහපී කරගන්නත් පුළුවන්. අත ගහන්න දන්නවා පම්පින් අඳුන කරගන්න පුළුවන් තමන්ගේ චිත්ත ස්වභාවය අනුව. අනේ රාගික ඉතාම ගෞරවයෙන් චිත්ත ප්‍රසාදිය සාධුකාරයක් දීලා මම අධිමුතුන් පූජාවන් හේම් දේවා කියලා රම්මින්න චිත්ත ප්‍රසාදිය ඇති කරගන්න පුළුවන් නම් ඒ කියලා මහපින ලැබෙනවා. ඒක තියාගන්නම කරගන්න අමාරුයි. ඒ නිසා මොකද අර පුංචි ළමයින්ට ආයන්න අල්මයන්ට මහයන්ට අම්මා කියනවා මිසක් ඒක පාර පදින් කියලා ඒක අකුරුගේ දිහවල් අම්මා කියලා පදින් කියන්න බෑ. ඉතින් ඒක න ආචාර කියලා. ඒ වගේ අපිත් මේ ඉන්නේ. ඒක අවස්ථාවක් තුල ඉන්නේ මේ සාධනෙදල පොඩි ළමයි වාගේ. සාධනික විනා කරගැනීමේ ඒ සියලු ඥාන සම්පන්න බව ඔක්කොම එකපාර ලබන්න බෑ. සෝමනස්ස සාගරේ ඥාන සම්පේත උතුරුන්ට ඉඳලා කඩ ගන්නවා. සෑහෙන ඥානයක්, සෑහෙන අවබෝධයක් ලැබිලා තියෙනවා. ඉතින් ඒ අවබෝධය ලැබෙන්නේ කල්යයි. ඉතින් වෙදිනේ හැකිතරම් දුරට ඒවට අදින දින සම්බන්ධ වෙච්ච තරමට ඒ සෝමනස්ස සතුල සෝමනස්ස සාගරේ බව වෙනවා. ඉතින් අහල තේරුම් ගන්නාම ඥාන සම්පේත බවත් ඒ කුසල වර්ධනය උතුරුන්ට භාවයක් ලැබෙනවා. ඒ නිසා තමයි වැඩි හරියක් ඒවට අදින දින හදින්නේ උගක් හොඳ යම් අවස්ථාවක මාර්ගඵල අවබෝධයෙන් ආදී පූර්ණ වෙනකොට හිතවිල්ල හිතුවත් පුණ්‍ය ගංගාවක් කියලා අපි හිතනවා. කුසල ගංගා පුණ්‍ය ගංගා. ඊ ආදී වශයෙන් හිත වැඩෙනවා. ඒකේ මේ අවස්ථාව දෙන්නට උගත් දියුණු වෙලා මානසිකත්වයේ. සියල්ලන් මේ සත්‍යයෙන් දියුණු නැහැ.
දියුණු වෙන්න ඇත්ත කොහෙද කරන්නේ අහංකාරකමක් ඇති වෙන්න පැත්තකටලා ඉන්නවා නම් ඒකත් වෙලා ඉහෙල් එකක් එන්නේ නැහැ දියුණු අය. ඒගොල්ල උපද යමක් කරනවා මොකද්ද මගිය අදින දීම අනික් අයටත් ඒ අනුගමනය කරන්න හේතුවක් වෙනවා. එතන කැමදෙනෙක්ම අදින දෙනකොට පාට පාට ඉන්න කට්ටිය ටික කොහොම වීමකුත් නැහැ. කවුරුත් අදින දෙනකොට අනුපාත තියෙන කෙනා අනුපාතව හදා ගන්න. අනික් අය ඒ අයට අදින දීලා උදව්වක් කරනවා. සාධන වාදයේ මල් පූජා කරලා සාධන වාදයේ මල් පූජා කරන්න වෙන කමක් නැහැ. කරේ කුසලියද කරලා ඉවරයි. නමුත් පස්තිම ජනතාවට ආදාතයේ පිටේ ඉති කරලා. ඒ වගේ අපිට කෙනෙක්ගේ හැකියාව තිබුණා තවන්න ප්‍රඥාන් සම්පේත හිතක් ඇති කරගන්න. අතීත රොදීහරි චිත්ත ප්‍රහාදේ ඇති කරන හැකියාව තිබුණා පස්තිම ජනතාවට යහපත පිණිස. අරින් කියලා බින්ද දීලා ඔය අයට මගේ පෙන්නනවා ඒ අයට ඒ වැඩි කරගෙන යන්න. ඒකයි කරන්නේ. ඒක හැමතිස්සෙම හොඳයි. අතීතේ ඉඳලා කරන්න පුළුවන් කරවලට තියෙන්නේ.